ගරු ඇමතුමා දැන් ඇත්තටම මේ තාක්ෂණික විෂය තියෙන්නේ තෝරාගත් පාසල් කීපයක පමණයි. එතකොට මේ පාසල් වල ඉන්න ගුරුවරුන්ට ස්ථාන මාරු වීම පිළිබඳව මේ ලොකු ගැටලුවක් තියෙනවා මේ ඒ අයට ස්ථාන මාරු වීම යනකොට. මොකද ඒ 13 වසරක අඛණ්ඩ අධ්‍යාපනයේ තියෙන්නේ මේ තෝරාගත් පාසල් කීපයක නිසා. එතකොට දැන් උදාහරණයක් ගත්තොත් මිනිපේ වගේ කලාපවල ඉන්න ඒ පාසල්වල අයට අය යන්න පාසලක් නැහැ ඒ කලාපය ඇතුලේ. ඉතින් අර ඒ පත්වීම් දීපු දවසේ ඉඳන් අද වෙනකන් ඒ පාසල්වල ඒ අය හිර වෙලා තියෙනවා. තරුණ ළමයි ඒවට ගිහිලා ට්‍රාන්ස්ෆර් එකක් ගන්න බැරුව තියෙනවා. ඒ නිසා ඒ සඳහා විකල්ප වැඩපිළිවෙලක් තියෙනවද කියන එක මම ඔබතුමාගෙන් දැනගන්න කැමතියි. තවශ්‍යම මේ තාක්ෂණ විෂය ධාරාව තිබෙන වැඩි පාසල් සංඛ්‍යාවක් ජාතික පාසල්. ජාතික පාසල් සඳහා ගුරුවරු 1700ක් රසායන විද්‍යාව භෞතික විද්‍යාව ජීව විද්‍යාව ගණිතය තාක්ෂණ විෂය ධාරාවන් සහ විදේශ භාෂා ඉගෙනීම සඳහා ආයතනපත් කැඳවලා දිවයින පුරාම ඒ සඳහා ආයතනපත් බාර ගැනීම අවසන් කළා ඊයේ දින. මම උත්සාහ කරනවා දෙසැම්බර් මාසයේ තුලදී මේ විභාගේ පාත්වලා මේ 1700න් ලබා දෙන ගුරුවරුන්ගෙන් නවක ගුරුවරු පුහුණුවෙන් පස්සේ උපාධිධාරීන් ලබන අවුරුද්දේ අපි තුන්වෙනි වාරයේ ඉතිරි කොටස ආරම්භ කරන්න පෙබරවාරි 2 නව පාසල් වාර්ෂ වාරය ආරම්භ වන්නේ පෙබරවාරි 19 ඒ වෙනකොට මේ ගුරුන් ටික දීලා දැන්ට අකණ්ඩව අවුරුදු 6-7 උගන්නපු ගුරුවරුන්ට ඒ ස්ථාන මාරුම් ටික ලබා දෙනවා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.